හිතෝපදේශ 19. අවංක ගතිගුණ ඇති දිළිඳා වංචා කතා කියන මෝඩයාට වඩා උතුම්ය. දැනුමෙන් තොර උද්‍යෝගය හොඳ නැත. ඉක්මන් වීමෙන් කරදර ඇති වේ. සමහරු මෝඩකමින් විපතට පත් වෙති. පසුව සමිඳුන් හට දොස් තබති. සම්පතක් ඇති තැන මිතුරෝත් බහුලය. දුප්පතාට ඇති මිතුරාත් නැති වී යයි. බොරු සාක්ෂි කියන්නාට දඬුවම් නියතය. මුසාවාද දෙසන්නාට නිදහස් වීමක් නැත. බොහෝ දෙන ලොකු ලොක්කන්ගේ හොඳ හිත සොයති. නොමසුරුව දෙන මිනිසාට කාත් කවුරුත් මිතුරෝ වෙති. දිළිඳාගේ සියලු සොහොයුරෝ ඔහු අප්‍රිය කරති. එසේනම් ඔහුගේ මිතුරෝ ඊටත් වැඩියෙන් ඔහුගෙන් දුරු නොවෙත්ද? ඔහු ඔවුන් පස්සේ දුවතත් ඔවුන්ට ළං විය නොහැකිය. ප්‍රඥාව ලබා ගන්නා අර්ථ සිද්ධිය සදා ගනී. සිහි නුවණින් ක්‍රියා කරන්නා සෞභාග්‍යය සලසා ගනී. බොරු සාක්ෂිකරුට දඬුවම් නියතය. මුසාවාදය දෙසන්නාට විපත සිකුරුය. මෝඩයෙකුට නායකත්වය නොහොබී. අධිපතිකම් කිරීම වහලුන්ට කිසිසේත් නොහොබී. සිහි කල්පනාව ඇත්තා වහා නොකිපෙන සුළුය. අනුන්ගේ වරද නොතකා හැරීම උදාර ගුණයකි. රජුගේ උදහස සිහ රදෙකුගේ ගර්ජනාව වැනිය. ඔහුගේ කරුණාව තන මත පිණි බිඳු වැනිය. අනුවණ පුතා පියාගේ විනාශය වේ. බැන වදින බිරිඳ නොනැවතී වහින වැස්සකි. ගෙවතු හා වස්තුව පියාගෙන් ලැබෙන උරුමයකි. නුවණින් ක්‍රියා කරන බිරිඳ දෙවිතුම දෙන දීමනාවකි. කුසීතකම බර නින්දට පමුණුවයි. කම්මැලියා සා ගින්නෙන් පෙළෙයි. දේව නීති පිළිපදින අයට දීඝායු ඇත. ඒවා මඟහරින අයට මරණය ඇත. දිළිඳාට දෙන්නා සමිඳුන්ට ණයට දෙයි. පසුව සමිඳානෝ ඔහුට වැඩි වැඩියෙන් දෙන සේක. බාල වියේදීම පුතුට දඬුවම් දී හික්මවන්න. එහෙත් මැරෙන තරම් ඔහුට නොතලන්න. වහා කිපෙන අය දඬුවම් විඳිනු ඇත. ඔබ ඔහු වරක් මිදුවත් නැවත නැවත එය කිරීමට සිදුවේ. අවවාදයට සවන් දී උපදෙස් පිළිගන්න. එවිට ඔබ මතු දවස නොනැවතෙක් වන්නෙහිය. මිනිසා සිතින් බොහෝ දේ අරමුණු කරයි. එහෙත් ස්ථිර වන්නේ සමිඳුන්ගේ අරමුණය. මිනිසකුගේ පැතුම විය යුත්තේ දයා කරුණාවය. දිළිඳුකම වංකකමට වඩා යෙහෙකි. සමිඳුන්ට ගරබිය ජීවනයේ මඟය. ඒ මඟ යන මිනිසා විපතින් දුරුව තෘප්තියට පැමිණෙයි. අලසයා බත් පිඩ ගන්න බඳුනට අත දමයි. එහෙත් එය කටට ගන්න පවා කම්මැලිය. උඩඟු මිනිසාට තලන්න. අනුවණයා නැණවත් වන්නේ එවිටය. තේරුම් ඇත්තාට ඔවා බස් දෙන්න. ඔහු දැනුම ලබන්නේ එවිටය. පියාට ගරහන, මව ගෙදරින් පිටමන් කරන පුතා හිරිඔතප් නැති නින්දිත කෙනෙකි. අවවාදයට සවන් නොදෙන පුතා ප්‍රඥාවේ වචනයට පිටුපා යනු නියතය. නීච සාක්ෂිකරු යුක්තිය පෙරලයි. දුදන බස් වරදට රුකුල් දෙයි. උඩඟු මිනිහාට දඬුවම සිකුරුය. මෝඩයාට කසපහර නියතය.